ආයුබෝවන් 2021 නව වසර නිරෝගීමත් වාසනාවන්ත වසරක් වේවායි ලව් ක්‍රොෂේ තුලින් ප්‍රාර්ථනා කරනවා. අද මම ඔබට කියලා දෙන්න යන්නේ ඔබ වෙනුවෙන් එහෙමත් නැත්නම් ඔබගේ හිතවතෙක් වෙන්නේ ටැග්ගක් විදියට දෙන්න පුළුවන් ලස්සන නිර්මාණයක් කොහොමද කරගන්නේ කියලා. ඒ අතරම ඒ නිර්මාණයට අවශ්‍ය වෙන ගෙත්තම් ක්‍රමය ඔබට මම කියලා දෙනවා. ඒ ආශ්‍රිතව ලස්සනට නිර්මාණය කරගන්න පුළුවන් සාලුවක් කොහොමද කරන්න කියලා ඔබට මම අද කියලා දෙනවා. එහෙනම් එකතු වෙන්න මාත් එක්ක ලව් ක්‍රොෂේ සමග. අමතක කරන්න එපා මගේ channel එක ඔබේ මිතුරන් සමග share කරන්න, subscribe කරන්න. ඒ වගේම ඔබගේ වටිනා අදහස් comment box එකට දාන්න. ඒව තමයි මගේ මේ පෙළගැස්මට ඊටමත් වැදගත් ලෙස මම සලකන්නේ. ඒ වගේම ඔබගේ නිර්මාණ තව තවත් love crochet සමූහයට එහෙම නැත්නම් love crochet Facebook group එකට එකතු කරන්න. ඒ නිර්මාණත් ඔබට නිරන්තරයෙන් මම පෙන්නනවා. එහෙනම් අපි බලමු කොහොමද මේ ගෙත්තම කරන්න කියලා. අද මම ඔබට කියලා දෙන්නේ lazy diamond. එහෙම නැත්නම් රේන්ද දියමන්ති හැඩයේ මෝස්තරයක්. හොඳයි, එහෙනම් අපි බලමු කොහොමද මේක ගොතන්නේ කියලා. දැන් මම ගෙත්තම කරන්න කලින් දංවලක් ගොතාගෙන ඉන්නවා. දැන් මේ කෙටි දංවලක් ගොතාගත්තේ ඔබට මේක කියලා දෙන්න පහසු වෙන්න. මේක හොඳට අතට හුරුුණාට පස්සේ මේ දංවලේ දිග ප්‍රමාණය ඔබට අවශ්‍යයි. මම කියන්නේ සාලුවක් ගොතන්න කියලා. ඒ සාලුවේ පළලට ගැලපෙන විදියට ඔබට අවශ්‍ය ප්‍රමාණයකට දික් කරගන්න පුළුවන්. හරි, දැන් මුලින්ම මේ දංවලේ අපි ඉස්සෙල්ලාම උස හදාගන්න එක දංවලක් ගොතනවා. ගොතලා ඒ ගොතපු දංවලට නෙමෙයි ඊළඟට තියෙන දංවල, කියන්නේ දෙවෙනියට තියෙන දංවලට අපි තනිපට පිරවිල්ලක් දානවා. ඊට පස්සේ තුන්වෙනි දංවලට තනිපට පිරවිල්ල, හතරවෙනි දංවලට තනිපට පිරවිල්ලක් ගොතනවා. එතකොට තනිපට පිරවිලි 3යි. දංවැල් 5ක් ගොතන්න. ඒ දංවැල් 5ක් ගොතලා මේ අපේ මුලින් ගොතාගත්ත දංවැලෙන් දංවැල් පුරුක් 4ක් අතෑරලා පස්වෙනි දංවැලට තනිපට පිරවිල්ලකින් සම්බන්ධ කරන්න ඕන. ඊට පස්සේ නැවතත් ඊළඟ එකට තනිපට පිරවිල්ල, තුන්වෙනි එකට තනිපට පිරවිල්ල. මෙතන තනිපට පිරවිලි 3යි, දංවැල් 5යි, දංවැල් 4ක් අතෑරලා නැවත තනිපට පිරවිලි 3යි. ආයි දංවැල් 5යි, දංවැල් 4ක් පුරුක් 4ක් අතෑරලා තනිපට පිරවිලි 3යි. ඔය ආකාරයට පළවෙනි පේලිය සම්පූර්ණ කරගන්න. පළවෙනි පේලිය අවසන් කරාට පස්සේ ඔබට මුදු 3ක් එක්ක තනිපට පිරවිලි වලින් සම්බන්ධ වෙච්ච කොටස් කීපයක් ලැබෙනවා. දැන් දෙවෙනි පේලිය මේ විදිහට නෙමෙයි ගොතන්නේ. දෙවෙනි පේලිය මීට වඩා වෙනස්. දෙවෙනි පේලිය ආරම්භ කරන්නත් අපි දංවැලකින් ආරම්භය අරගෙන ගෙත්තම හරවනවා. ගෙත්තම හරවලා අපිට මෙතන තනිපට පිරවිලි 3ක් තිබුණානේ. ඒකේ පළවෙනි පිරවිල්ලට තව තනිපට පිරවිල්ලක් දානවා.
දෙවැනි එකටත් තවත් තනිපට පිරවිල්ලක් දානවා. එතකොට තනිපට පිරවිලි 2යි. තුන්වෙනි එකට අපි තනිපට පිරවිල්ලක් දාන්නේ නැහැ. දැන් දන්වැල් 3ක් ගොතනවා. ගොතලා මේ කලින් ගොතාගත්ත දන්වැල් 5 මැද්දට, ඒ කියන්නේ තුන්වෙනි දන්වැලට අපි තනිපට පිරවිල්ලකින් ඒක සම්බන්ධ කරනවා. ඊට පස්සේ නැවත දන්වැල් 3යි. මේ තුනේ මැද්ද තනිපට පිරවිල්ලට තනිපට පිරවිල්ලකින් සම්බන්ධ කරනවා. දන්වැල් 3යි මේ තොණ්ඩුවේ මැද්දට තනිපට පිරවිල්ලක්, නැවත දන්වැල් 3යි තනිපට පිරවිලි 3 මැද්දට නැවත තනිපට පිරවිල්ල. ඔය ආකාරයට දෙවැනි පේලිය සම්පූර්ණ කරන්න ඕනේ. අමතක කරන්න එපා. ගණන් කරගෙන යන්න, නැත්තම් මේක ඔබට වරදින්න පුළුවන්. අගිස්සට ආපුවහම මැද්දට සම්බන්ධ කරා වගේම ඉවර කරන එකට නැත්තම් මේ අයින අපිට ඇද වෙන්න ඉඩ තියෙනවා. මොකද කෙලින් අතට මේක කරන්න ඕන එකක්. ඒ නිසා අන්තිම තනිපට පිරවිල්ලට තවත් තනිපට පිරවිල්ල අපි සම්බන්ධ කරනවා. මෙතනදී බලන්න හොඳට පළවෙනි දන්වැල ඇරුණහම ඊළඟ දෙක එකකට එකක් සමාන්තරව තමයි යන්නේ. දැන් තුන්වෙනි පේලියට යමු. තුන්වෙනි පේලියේදී අපි දන්වැල් 3ක් ඉහළට ගොතනවා. ගොතලා ගෙත්තම හරවලා අපි දෙවනියට දාගත්ත තනිපට පිරවිල්ලට දෙපට පිරවිල්ලක් දාලා පුරව ගන්නවා. දැන් මේ ගෙත්තම ටිකක් උසයි. ඊට පස්සේ දන්වැල් 2යි. ඒ දන්වැල් 2 මේ අපි සම්බන්ධ කරගත්ත තනිපට පිරවිල්ල ගොතපු තැනට කලින් තියෙන තොණ්ඩුවට තනිපට පිරවිල්ලකින් සම්බන්ධ කරනවා. ඊට පස්සේ මේ තනිපට පිරවිල්ලට නැවත තනිපට පිරවිල්ලක් දානවා. ආය ඊට පස්සේ තියෙන තොණ්ඩුවටත් තනිපට පිරවිල්ලකින් සම්බන්ධ කරනවා. ඊළඟට අපි දන්වැල් 5යි. ඒ දන්වැල් 5 නැවතත් තනිපට පිරවිල්ලට කලින් දන්වැලට තනිපට පිරවිල්ලක් හැටියට එකතු කරනවා. ඊට පස්සේ ඒ තනිපට පිරවිල්ලට තව පිරවිල්ලක් දානවා. ඊළඟට තියෙන දන්වැලට තනිපට පිරවිල්ලක් යොදනවා. මේ ඔබ ගොතන්නේ අර පළවෙනියට ගොතපු පේලියම තමයි. දන්වැල් 5යි තනිපට පිරවිලි 3යි දන්වැල් 5යි. ඒක එන තැන විතරයි වෙනස් වෙලා තියෙන්නේ. දැන් මේ අවසාන එක මම දැන් අගිස්සට ඇවිල්ලා තියෙන්නේ. එතනදී මම පටන් ගත්තා වගේම ආපස්සට ගොතන්නේ දන්වැල් 2යි. ඒ දන්වැල් දෙකෙන් මුලින් හම්බ වෙන තනිපට පිරවිල්ලට
දෙපට පිරවිල්ලක් දානවා. ඊළඟට මම මුලින් ආරම්භ කරේ දන්වැල් 3කින් ඒ වෙනුවට දෙවනි තනිපට පිරවිල්ලටත් මම දෙපට පිරවිල්ලක් දාලා ඒ පේලිය අවසන් කරනවා. දැන් බලන්න මෙන්න මේකට තමයි අපි ලේසි ඩයමන්ඩ් කියලා කියන්නේ. ලේස් කියන්නේ රේන්ද කියන අදහස. එතකොට මේක එන්නේ ලේස් රෙද්දක් වගේ. මේ තනිකර රෙද්දක් විදියට ගොතා ගන්න පුළුවන්. ඒ අතරින් අතර පුංචි දියමන්ති හැඩය නැත්නම් ඩයමන්ඩ් ෂේප් එක ඔබට පේන්න තියෙනවා. මෙන්න මේ හැඩේ නිසා තමයි අපි ඒ නම මේ ගෙත්තමට දීලා තියෙන්නේ. මේ තියෙන්නේ මම ඒ ගෙත්තම් ක්‍රමයට හදාගත්ත සාලුව. එතකොට මේ දෙකේ ඔබට පේනවා කිසිම වෙනසක් නැහැ. මෙතන යොදාගත්ත වර්ණය. ඒ කියන්නේ මම මෙතන පාවිච්චි කරලා තියෙන්නේ බයි කලර් නූල් බෝලයක්. එතන රතු සහ කුණුලේ පාට කියන පාට දෙක මිශ්‍ර වෙලා තියෙන මේ නූල් බෝලකින් තමයි මම මේක නිර්මාණය කරේ. මේ තියෙන්නේ මම තනි පාටකින් නැත්නම් දුමුරු පාටින් කරපු ගෙත්තම. දැන් බලන්න මේ ක්‍රමේම තමයි දිගින් දිගටම යනකොට ඔබට පේනවා එක ළඟ රේල් පාරක් වගේ සමාන්තරව යන ගෙත්තම් දෙකක් පේලි දෙකක් එනවා. ඒ අතර හිඩසක් එනවා. අන්න ඒකෙන් තමයි දියමන්ති හැඩය එහෙම නැත්නම් මේක ඩයමන්ඩ් ෂේප් එක ඇවිල්ලා තියෙන්නේ. ඊළඟට ආපහු ඒ වගේම රේල් පාර වගේ සමාන්තරව යනවා. මේක හරි ලේසි. හොඳ අවධානයෙන් ඉඳගෙන මේක කරොත් ඒ වගේමයි මේ අගිස්ස. මේ අගිස්ස බලන්න මම මේ අහම්බෙන් තැනක් ඔබට පෙන්නන්න. මේ තියෙන්නේ පළවෙනි තනිපට පිරවිලි 3. මේ මං ගොතපු පළවෙනි තනිපට පිරවිලි 3. ඊට පස්සේ ඒ තනිපට පිරවිලි 3ත් එක්ක යන දන්වැල් මේ යන්නේ. ඊට පස්සේ මේ තියෙන්නේ ඊට පස්සේ ගොතපු තනිපට පිරවිලි 2 ඒ අයිනට විතරයි. ඒක දන්වැල් 3ක් ගියා. තනිපට පිරවිල්ලකින් සම්බන්ධ වුණා. දන්වැල් 3ක් ආවා. ආපහු ඒක මේ තනිපට පිරවිලි 3 මැද්දට දන්වැල් තනිපට පිරවිල්ලකින් සම්බන්ධ වෙනවා. ඔය විදියට ඒ පේලියත් ගිහින් තියෙනවා. ඊට පස්සේ තුන්වෙනි පේලිය මම පටන් ගත්තේ දන්වැල් 3කින් සහ දෙපට පිරවිල්ලකින්. ඒ විදියටම දන්වැල් 3කින් සහ දෙපට පිරවිල්ලකින් මෙතනත් තුන්වෙනි පේලිය තියෙනවා. ඊට පස්සේ දන්වැල් 2කින් සම්බන්ධ වෙලා එතන තනිපට පිරවිලි 3යි දන්වැල් 5යි තනිපට පිරවිලි. නැවත පළවෙනි පේලිය තමයි ඒ ගෙතිලා තියෙන්නේ. එතකොට මතක තියාගන්න ඕනේ කාරණේ තමයි පළවෙනි පේලිය නැවත පටන් ගන්නකොට උස ඒ කියන්නේ දන්වැල් 3කින් ආරම්භ කළා දෙපට පිරවිල්ලක් ගොතලයි ගෙත්තම කරගෙන යන්නේ. ඔය ටික මතක තියාගත්තොත් මේක ලස්සන්ට නිමා කරගන්න පුළුවන්. මේ සාලුවේ අගිස්සට මම දාලා තින්නේ ඔබට කියලා දීපු ෂෙල් ස්ටිච් එකේ පිරවිලි ටිකක් වැඩි කරලා. එතකොට ෂෙල් ස්ටිච් මතක නැත්නම් ඒකත් බලන්න. එතකොට මෙතනදී මේ අගිස්සට පාවිච්චි කරලා තියෙන ෂෙල් ස්ටිච් එක ඔබට කැමති නම් ටසල් දාගන්නත් පුළුවන්. අද මම ඔබට කියලා දුන්නේ මම මේ දාගෙන ඉන්න ලස්සන සාලුව කොහොමද ගොතන්නේ කියලා. මතක තියාගන්න ඕනේ කාරණේ තමයි සාලුව ගොතනකොට ඔබ ගෙත්තමෙන් ගෙත්තමට ගණන් කරගෙන යන්න අමතක කරන්න එපා. මොකද
පොඩි හරි තැනක ඒක වැරදීමක් වුණොත් මුළු නිර්මාණයම වරදින්න ඉඩ තියෙනවා. ඒ වගේම තමයි සාලුව අවසන් කිරීමේදී ඔබට කැමති මෝස්තරයක් යොදා ගන්න පුළුවන්. මං කියලා දීපු එකක් හරි ඔබ දන්න නිර්මාණයක් හරි නැත්නම් වෙන ඕනමන්ට් එකක් එකතු කරාගත්තත් ඒකේ කිසිම ගැටලුවක් නැහැ. මම මේ පාවිච්චි කරලා තියෙන්නේ මිලිමීටර් 2 ප්‍රමාණයේ නූල. ඒ නූලෙන් එක නූල් බෝලයක්. ඒ කියන්නේ ග්‍රෑම් 100ක් වැනි ප්‍රමාණයක් තමයි මේකට යොදාගෙන තියෙන්නේ. එතකොට ඒ සම්පූර්ණ බෝලයක් ඉවර වෙද්දී ඔබට සාමාන්‍යයෙන් මේ වගේ කරට දාගන්න පුළුවන් ප්‍රමාණයේ සාලුවක් ලැබෙනවා. ලබන වැඩසටහනේදීත් මම තවත් අලුත් නිර්මාණයක් එක්ක ඔබ හමුවට එනවා. එහෙමනම් හමුවෙමු නැවතත් ඊළඟ වැඩසටහනේ. ආයිබෝවන්.